ආයිබුවන් සුබ දැසනක්. මං චෙප් සුජිත් ආරියරත්න අදත් ඔයාලත් එකතු වෙන්නේ කොළඹ සිනමන් ග්‍රෑන්ඩ් හෝටලේ නුගගම ඉඳන්. ඔව් එහෙනම් ඉතින් අදත් මම ගෙනල්ලා තියෙනවා බොහොම රස බොහොම රසගුණ කෑමක්. මේ කෑම හැබැයි නම පොඩ්ඩක් වෙනස් වුණාට හදන්න නම් කිසිම අමාරුවක් නැහැ. ඔව් අද ඔයාලට මම හදන්න කියලා දෙන්නේ හනි ග්ලේස් චිකන් එකක්. සමහර විට උත්සව අවස්ථාවලට වගේ ගන්න පුළුවන්. එහෙම නැත්නම් රෑ කෑමකට වගේ ගන්න පුළුවන්. කුකුල් මස් උනත් ඒකාකාරී විදියට කාලා අපිට එපා වුණාම මෙන්න මේ විදියට හදලා කාලා බලන්න කොහොමද වෙනස කියලා. අපට අවශ්‍ය වෙනවා කුකුල් මස්, කටු ඉවත් කරගත් කුකුල් මස් අවශ්‍ය වෙනවා. ඒ වගේම ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, සුදු ලුණු, ඉඟුරු, පාන් පිටි අවශ්‍ය වෙනවා. ඒ වගේම පැණි, තෙල්, මෙවැනි සෝස් අවශ්‍ය වෙනවා. රසම රස සලාදයක් හදනවා. ඒකට බෙල් පෙපර්, ගෝවා, ඒ වගේම තක්කාලි, ලුණු අන්න ඒ වගේ ද්‍රව්‍ය ටිකකුත් අවශ්‍ය වෙනවා. කුකුල් මස් එක මම අරගත්තේ කටු නැති කුකුල් මස් බෙස් දෙකක් ගත්තේ. ඒ කියන්නේ පපු කොටස ගන්න තියෙන්නේ. ඔයාලට ඕන කැමති කොටසක් ඕන විදියකට හදා ගන්න පුළුවන්. මම මේක හදන විදියත් එක තමයි මම මේක ඇල්ල ගත්තේ. මෙන්න මේ විදියට අපි මේක කපා ගන්න ඕනේ. වෙන්න නොවෙන්න මෙන්න මේ වගේ දිග අතර කපා ගන්නවා. ඊට පස්සේ ආයි මේ පැත්තට කිරිබත් හැඩේ කෑල්ලක් වෙන විදියට මෙන්න මෙහෙම කපා ගන්නවා. මෙන්න මේ විදියට තමයි කපාගෙන තියෙන්නේ. මේ කෑල්ලත් මෙන්න මේ විදියට කපා ගන්නවා. මෙහෙම කැපුවා. ඊපස්සේ මේ පැත්තට මෙන්න මෙහෙම කැපුවා. මෙන්න මේ විදියට තමයි කුකුල් මස් කපා ගන්නේ. ලුණු කුට් ටිකක් දා ගන්නවා සීසන් කරගන්න. ඒ වගේම ගම්මිරිස් කුට් ටිකක් දා ගන්නවා. ඊට පස්සේ මේකට පාන් පිටි ටිකක් මෙන්න මේ විදියට අපි දා ගන්නවා. දාගන්න මෙන්න මේ විදියට එක පැත්තකට අපි පාන් පිටි දාගන්නේ. අපි ඒක පැත්තකින් තියලා ඊට පස්සේ භාජනයේ තෙල් ටිකක් දාලා රත් කරගන්න ඕන. ඔව් භාජනයේ ලිපේ තියලා ඒක මම රත් කරගන්නවා. රත් වෙගෙන එනකොට මේක එකතු කරගන්නවා. මේකට තෙල් සල්පයක්. තෙල් සල්පයක් එකතු කරගන්නවා. ඊපස්සේ ඒක භාජනයේ රත් වෙගෙන එනකොට මම සීසන් කරගත්ත කුකුල් මස් මෙන්න මේ විදියට දානවා. ගැඹුරු තෙලේ නෙමෙයි මම තෙල් යන්තම් දාලා තමයි කුකුල් මස් එක බෙදගන්නේ. ඊට පස්සේ ඒක එහෙම දාලා මේ වගේ හරි තැටියකින් මෙන්න මේ වගේ මේක වහලා තියන්න ඕනේ විනාඩි 5ක් විතර. ඔව් කුකුල් මස් එක ලිපේ දැන් හොඳට මේක කුක් වෙනවා. ඒ කියන්නේ රෝස්ට් වෙනවා. නැත්තම් තෙලේ බැදෙනවා. ඊට පස්සේ මම එකතු කරගන්නවා ඉඟුරු ටිකක් කපා ගන්නවා හීනියට. හීනියට ඉඟුරු කපා ගත්තා. ඊළඟට සුදු ලුණු කපා ගන්නවා. සුදු ලුණු හීනියට කපා ගන්න ඕනේ. පොඩියට චොප් කර ගන්න ඕනේ මෙන්න මේ වගේ. කපාගත්ත ඉඟුරු සුදු ලුණු පැත්තකින් තියාගෙන ඊට පස්සේ මම කපා ගන්නවා අවශ්‍ය වෙජිටබල්. කොහොමද මේ සලාදෙකුත් හදනවා මම ඔයාලට. ඒ සලාදේට අවශ්‍ය වෙජිටබල් තමයි දැන් මම කපන්න හදන්නේ. මුලින්ම මම ගෝවා කපා ගන්නවා. හීනියට ගෝවා කපා ගන්නවා. ඊට පස්සේ බෙල් පෙපර් කෑල්ලක් කපා ගන්නවා. කහ පාට, රතු පාට ඕන පාටක් ප්‍රශ්නයක් නැහැ. බෙල් පෙපර්, ඒ වගේම ලුණු, තක්කාලි,
ඒ වගේම ලුණු ගස් දෙකකුත් කපා ගන්නවා. අපේ හනි ග්ලේස් චිකන් එක දැන් කුක් වෙමින් තියෙනවා මේකේ අපේ පෑන් එකේ. ඊට අමතරව මම ඉංග්‍රීසි ලුණු කපාගෙන පැත්තකින් තියලා තියෙනවා. ඊට අමතරව ගෝවා, බෙල් පෙපර්, ලුණු, තක්කාලි, ලුණු කොළ කපාගෙන තියෙනවා සලාදෙට. ඊට අමතරව මේ සලාද වලට පිපින් එකතු කරන්න පුළුවන්. ඒ වගේ කැමති දේවල් එකතු කරන්න පුළුවන්. ඔය දැන් මේක කුක් වෙන අතරතුර මම හදා ගන්න හදන්නේ සලාදේ කොහොමද හදන්නේ කියලා මම කියලා දෙන්නම්. අපි කපාගත්ත ගෝවා මුලින්ම එකතු කරගන්නවා. ඊළඟට එකතු කරගන්නවා බෙල් පෙපර්. ඊළඟට ලුණු. ඊළඟට තක්කාලි. ඊළඟට ලුණු කොළ. ඊට පස්සේ එකතු කරගන්නවා ගම්මිරිස් කුඩු. ඒ වගේම ලුණු කුඩු. දැන් එකතු කරගන්නවා මෙවැනි සෝස්. මෙවැනි සෝස් අපිට කඩෙන් ගන්න පුළුවන්. මෙවැනි සෝස් එකතු කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. ඔව් අපේ සලාදේ හදලා ඉවරයි. හරිම ලේසි. ඇත්තටම බඩු මුට්ටු ටික හදාගන්න එක ළඟට කරගත්තා නම් මෙන්න මේ වගේ ඉක්මනටම අපිට හදාගන්න පුළුවන්. සලාදේ හදලා ඉවරයි. ඊළඟට මම ආය යනවා කුකුල් මස් එක කුක් වෙන තැනට. ඔව් කුකුල් මස් එකත් කුක් වෙලා තියෙනවා. එක පැත්ත අනිත් පැත්ත මම දැන් හරවනවා. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා කපාගත්ත ඉංග්‍රීසි ලුණු. ඒකත් දාලා මේක හොඳට බ්‍රවුන් පාට වෙනකන් ඒ කියන්නේ කුක් වෙනකන් හොඳට මේක දෙපැත්ත පුරුසා ගන්න ඕනේ. ඒක දෙපැත්ත ග්‍රිල් කර ගන්න ඕනේ. ඔව් ඉංග්‍රීසි ලුණු දැම්ම මම මේ චිකන් එකට. චිකන් එක දැන් ග්‍රිල් වෙනවා. ඇත්තටම මේක ගැඹුරු තෙලෙන්නේ මම මේක දාලා තියෙන්නේ. මේක සැලෝ ෆ්‍රයි කියලා අපි කියන්නේ. තෙල් චුට්ටක් දාලා ඒක තමයි මේ කුකුල් මස් එක දෙපැත්ත හොඳට ග්‍රිල් කරගන්නේ. කියන්නේ හොඳට බැද ගන්න ඕනේ. ඒකට මම එකතු කරගත්ත ඉංග්‍රීසි ලුණුත් දැන් හොඳ සුවඳට හොඳ රසට දැන් මේක කුක් වෙන්න ඕනේ හොඳට. ඔව් දැන් අපිට ඕන ගානට ඕන පාටට ඇවිල්ලා තියෙනවා අපේ කුකුල් මස් කෑලි දෙක. දැන් මේ අවස්ථාවේ තමයි අපි දැන් බාන්න ඕන්න මෙන්න තියලා තමයි අපි මේකට පැණි එකතු කරන්නේ. පැණි එකතු කරලා මෙන්න මේ විදිහට උතුරව ගන්න ඕනේ පැණි. ඔය දැන් අපිට ඕන ගානට දැන් පැණි ටිකක් හොඳට අපේ කුකුල් මස් එක දැවැටිලා තියෙනවා. ඉතින් එහෙනම් තවත් බලන් ඉන්න දෙයක් නැහැ. මේක අපි දැන් වාජනයකට බෙදමු. මෙන්න මේ විදිහට අපේ හනි ග්ලේස් චිකන් එක අපි හදාගන්න සෝස් එක ඔන්න මේ විදිහට දාගන්නවා. කලින් හදාගත්ත සලාදේ ඇත්තටම මෙතන මම එළිය තිබ්බට ඔයාලා ගෙදර හදා ගන්නවා නම් මේක ෆ්‍රිජ් එකේ තියලා මේ වගේ පිළිගන්නන වෙලාවට එළියට ගත්තා නම් තවත් රසවත් සලාදෙත් මම එකතු කරගත්තා. මේ තියෙන්නේ අද අපි හදාගත්ත හනි ග්ලේස් චිකන් එක. මේක ඇත්තටම රාත්‍රී කෑමකට හරි හොඳට ගැලපෙනවා. කියන්නේ හරියටම ගැලපෙනවා. සලාදයක් හදාගත්ත මේ වගේ චිකන් එකක් ග්‍රිල් කරගත්තා. හැමදාම අපි චිකන් කරි ඩෙවල් එක මේවා කාලා එපා වෙලා නම් මෙන්න මේ විදිහට හදලා කාලා බලන්න ඇත්තටම රසයි.